Hello guys, ඉතින් ඔන්න අද කතා කරන්න යන්නේ මේටා සමාගමයි Ray-Ban සමාගමයි එකතු වෙලා හදපු පිස්සුම පිස්සු සඟ ගැන. එහෙනම් වැඩි කතා නැතුව යමු අපි වීඩියෝ එකට. ඉතින් ඔයාලා thumbnail එකේ දැක්ක විදියට මේ සඟ ගොඩක් ක්‍රියේටර්ස්ලා අරන් තියෙනවා වගේම ක්‍රියේටර්ස්ලාට සුපිරිම සඟක් මේක. ඉතින් ගොඩක් වැඩ එකපාර කරගන්න පුළුවන් සඟක්. ඉතින් මේකේ කැමරාත් එක්ක ආයි නියම වැඩක් ගන්න පුළුවන්. ඉතින් අපි යමු මේකේ බිල්ඩ් එක පැත්තට. ඉතින් මේකේ බිල්ඩ් එක ගත්තොත් ෆ්‍රෙන්ඩ්ස්, මේක සාමාන්‍යයෙන් Ray-Ban සමාගමේම කණ්ණාඩි දෙකක් වගේ සාමාන්‍ය කණ්ණාඩි දෙකක් වගේ තමයි පේන්නේ. සහ මේකේ ඇතුළත් වෙනවා කැමරාස් දෙකක් සහ ස්පීකර්ස් දෙකක්. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලගේ කණ්ණාඩි දෙකට ඔයාලට කැමරාස් දෙකක්, ස්පීකර්ස් දෙකක් සහ මයික්‍රොෆෝන් එකකුත්, මයික්‍රොෆෝන් එකක් නෙමෙයි මයික්‍රොෆෝන් ගොඩක්, මේකට මෙයාලා ඇඩ් කරලා තියෙනවා. මොකද හොඳට, අපි කියන සවුන්ඩ් එක කෝල් එකකින් වුණත් ඇහෙන විදියට ඒක හොඳට කස්ටමයිස් කරලා හදලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් අන්න ඒ සුපිරි සඟ. ඉතින් මේ වලට කොහොමද පවර් එක දෙන්නේ? ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් ඉතාම සියුම් ඉඩක එයාලට උපරිමයෙන්ම එයාලගේ බැටරි ඒගොල්ලෝ කස්ටමයිස් කරලා සුපිරියටම දීලා තියෙනවා. ඉතින්, මේකේ ගත්තොත් අපිට පවර් එක තියාගන්න පුළුවන්, විදි දෙකක් තියෙනවා. ඒ කියන්නේ කණ්ණාඩි දෙකෙන් අපිට පවර් එක තියාගන්න පුළුවන් වගේම සඟ චාර්ජ් කරන්නත් පුළුවන් අපිට කේසින් එකක් හම්බ වෙනවා. ඉතින් අපි ඒ අන්බොක්සින් එක ඉස්සරහට බලමු. ඉතින් මේ සන්ග්ලාසස් දෙකේ බැටරි ලයිෆ් එක කිව්වොත්, ෆුල් චාර්ජ් එකකින්, පැය 4ක් වගේ අපිට පාවිච්චි කරගන්න පුළුවන් වගේම ඔයාලට ඒ සඟ හම්බෙන කේසින් එක චාර්ජ් කරලා තියාගත්තොත් ඔයාලට පැය 36ක් වගේ ලොකු කාලයක් ඔයාලට මෙන්න මේ සඟ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ සඟේ තියෙන සුපිරිම තාක්ෂණය තමයි දැන් අපි කතා කරන්න යන්නේ. ඒ කියන්නේ ප්‍රයෝජනවත් වෙන කොටස. ඉතින් මේ සඟට ඔයාලට පුළුවන් ඇප් එක කනෙක්ට් කරන්න. ඒ කියන්නේ මේ සඟ ඇප් එකට කනෙක්ට් කරගන්න පුළුවන් ඔයාලට ඕන වෙලාවක ඕන විදියට පාවිච්චි කරන්න පුළුවන් විදියට ඔයාලට මෙන්න මේ විදියට ඇප් එකකට කනෙක්ට් කරලා මෙන්න මේ සඟ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක කිව්වොත් මේක ඇතුලේ තියෙන්නේ ඔයාලා සඟෙන් ගන්න වීඩියෝස්, ඒ කියන්නේ කෝල්ස් වගේ ඒවා ඔක්කොම මේ ඇප් එකේ අපිට පෙන්වන්න පුළුවන් සහ ඔයාලා ගන්න වීඩියෝස් ෆෝන් එකට සේව් කරගන්න වගේම ඒ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මෙන්න මේ සඟ ෆෝන් එකට කනෙක්ට් කරලා සින්දු අහන්න පුළුවන්, කෝල් ගන්න පුළුවන් වගේ ගොඩක් දේවල්, කෝල්ස් ආන්සර් කරන්න වගේ අපි ඒ ඉස්සරහට කතා කරමු ක්‍රියේටර්ස්ලට තියෙන ප්‍රයෝජන මේකෙන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඇප් එකකින් මේක බලා ගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි මේ සඟේ තියෙන වැදගත්ම කොටස. මැද්දෙන් පැනට සමා වෙන්න පොඩි දෙයක් කියන්න ආවා. ඉතින් අපේ WhatsApp Telegram channels අපි හදලා තියෙනවා. ඉතින් ඒ වල අප්ඩේට්ස් දානවා. ඉතින් ඒ දෙකේම ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. දැන්ම ගිහිල්ලා ෆලෝ කරලා තියාගන්න. ඉතින් ඉදිරියට වෙන ස්ටුඩියෝ අප්ඩේට්ස් අර මේවා ඔක්කොම ඒ චැනල්ස් වලත් දානවා. එහෙනම් ඉතින් ඒවා ෆලෝ කරලා තියාගන්න. ඉතින් මේකෙන් ඔයාලට වගේම කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලට තියෙන වාසි මොනවද? ඉතින් පළවෙනි එක විදියට ගත්තොත් ඔයාලට මේකෙන් පුළුවන් වීඩියෝස් රෙකෝඩ් කරන්න. ඉතින් ඔයාටම පේන විදියට අනිත් කට්ටියටත් පේන්නම ඔයාට මේකේ රිවිව්ස් කරන්න පුළුවන් වගේම ඔයාට ඕන දෙයක් රෙකෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට ඔයාලගේ කැමරාව ඔන් කරගත්තාට පස්සේ ඔයාට ඕන විදියට මේක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් දෙවෙනි කාරණාව ගත්තොත් ඔයාලට මේකෙන් කෝල්ස් ආන්සර් කරලා කතා කරන්න පුළුවන්. මොකද මං ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ මයික්‍රොෆෝන් ස්පීකර්ස් තියෙනවා. ඉතින් ඔයාලා මේ විදියට බලා ගන්න පුළුවන් ටැප් එකකින් ඔයාලට එක ටැප් එකකින් පුළුවන් ඔයාලට කෝල්ස් ආන්සර් කරලා කට් කරන්න උනත් පුළුවන්. මේකේ වගේ ලොකු තාක්ෂණයක් තියෙනවා. සහ තුන්වෙනි කාරණේ විදියට ගත්තොත් ඔයාලට පුළුවන් මේකෙන් සින්දු අහ අහ වුණත් යන්න. ඉතින් ලොකු හෙඩ්ෆෝන්ස්, බඩ්ස් වගේ දේවල් ඕනේ නෑ. ඔයාලට මෙන්න මේ සඟ දාගත්තට පස්සේ ඔයාලට සින්දු අහන්නත් පුළුවන්, වීඩියෝස් රෙකෝඩ් කරන්නත් පුළුවන්, කෝල්ස් ආන්සර් කරන්නත් පුළුවන්. ඒ වගේ සුපිරිම තාක්ෂණයක් මේකේ තියෙනවා. ඉතින් ඔයාලට Apple earbuds වගේ කිසි දෙයක් ඕන වෙන්නේ නෑ. මෙන්න මේ සඟ ගත්තට ඔයාලට සුපිරියක් වගේ ඒක නියමයි. ඉතින් මේක ඔයාලට. මං හිතන්නේ මේක ලංකාවේ ගන්න පුළුවන් තැනක් තියෙනවා. මං හිතන්නේ ඒක සෙල්ට්‍රොනික්ස් වල ඔයාලට ගන්න පුළුවන්. මේක ඉතින් 1.5 ලක්ෂක් වගේ වෙන්නේ. ඉතින් 1.5 ලක්ෂට පාඩුවක් නම් වෙන්නේ නෑ. ඉතින් මං කිව්ව කලින් කාරණත් එක්ක ඒක පාඩුවක් නම් වෙන්නේ නෑ. ඉතින් මේකෙන් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට තියෙන වාසිය තමයි ඔයාලට සුපිරි රිවිව් එකක් මේකෙන් දෙතැයි, අන්බොක්සිං වගේ ඒවා ඔයාලට මේ සඟ දාගත්තට පස්සේ ඔයාලටම පේන විදියට අනිත් කට්ටියටත් පේන්න මේක ලස්සනට වීඩියෝ කරන්න පුළුවන් හයි ක්වොලිටි එකෙන්. ඉතින් iPhone එකකින් රෙකෝඩ් කරනවා වගේම ලස්සනට මේක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් ඒකේ රෙකෝඩින් පට්ටම ක්වොලිටි එකට තියෙනවා iPhone එකේ වගේම. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි ප්‍රයෝජන ටික තමයි මෙන්න මේ සඟෙන් තියෙන්නේ අපිට. ඉතින් ඔන්න ඔය ටික තමයි මෙන්න මේ ස්මාර්ට් ගන්න ස්මාර්ට් සඟ ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් හැම ක්‍රියේටර් කෙනෙක් වගේම දැන් මේ වෙද්දි මේක ගන්නවා සහ ගන්න බලන් ඉන්නවා. ඉතින් ඔයාලා තම්බ්නේල් එකේ දැක්කා වගේම ක්‍රියේටර්ස්ලා ගොඩක් මේක අරන් තියෙනවා සහ රිවිව්ස් අන්බොක්සිං කරලා තියෙනවා. ඉතින් ඔයාටත් මේක ගන්න ඕන නම් සෙල්ට්‍රොනික්ස් ගිහිල්ලා 1.5 ලක්ෂකට වඩා අඩුවෙන් හරි වැඩියෙන් හරි ඔයාලට මේක බයි කරන්න පුළුවන්. ඉතින් බයි කරලා තියාගත්තා කියලා පාඩුවක් නම් වෙන්නේ නෑ. ඉතින් මං සෙල්ට්‍රොනික්ස් ලගේ ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවර කරන්න යන්නේ. ඉතින් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා ටික ටික වැඩි වෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකකුත් දාගෙන යන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. වෙන දවසක හම්බෙමු.